ගොඩක් ආදරෙන් පිළිගන්නවා Siblings Creations YouTube channel එකට පැමිණි ඔයාලා හැමෝම. ඉතින් අද වීඩියෝ එකෙන් පුංචි ආරංචියක් දෙන්න තමයි යන්නේ. ඉතින් ඔයාලා දන්නවා අවුරුදු 5කට අධික කාලයක් තිස්සේ මම මේ Siblings Creations YouTube channel එක ඔස්සේ ඔයාලට ස්වභාවික සත්කාර කියලා දීලා තියෙනවා. ඉතින් මේ අවුරුදු 5 තුළම මගේ හිතේ තිබුණ පුංචි බලාපොරොත්තුවක් තමයි 100%ක්ම ස්වභාවික නිෂ්පාදනයක් ඔයාලට හඳුන්වලා දෙන එක. ඉතින් කාර්ය බහුලත්වයත් එක්කම මේ දේ චුට්ටක් කල් දදා හිටියා. ඉතින් 2026 අවුරුද්දේ මම මගේ බුලට් ජර්නල් එකට දාගත්තා මේ අවුරුද්දේ විෂන් බෝඩ් එකේ අනිවාර්යයෙන්ම මම මේ දේ කරනවා කියලා. ඉතින් එහි ප්‍රතිඵලයක් විදියට තමයි මේ නිෂ්පාදනය ඔයාලට දකින්න හම්බ වෙන්නේ. ඉතින් මම මේ කියන්න යන සුබ ආරංචිය Facebook ඔස්සේ මාත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න ඔයාලා නම් මේ වෙනකොටත් දන්නවා ඇති. හැබැයි YouTube channel එකෙන් මාත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න ආදරණීය ඔයාලා හැමෝටම මේ සුබ ආරංචිය කියන්න අද තමයි මට අවස්ථාවක් ලැබුණේ. 100%ක්ම ස්වභාවික අමුද්‍රව්‍ය යොදාගෙන සකස් කරලා තියෙන මේ නිෂ්පාදන ඔයාලා හමුවට එන්නේ Green Living ලෙසින්. ඉතින් ඔයාලට මූලික වශයෙන් Green Living Curry Leaf Oil එක අපි හඳුන්වලා දීලා තියෙනවා. දැනටමත් කොරියාව තුළ වගේම ලංකාවේ බොහොමයක් පාරිභෝගිකයින් මේ නිෂ්පාදන මිලදී අරගෙන තියෙනවා. ඉතින් මේ නිෂ්පාදනයට කරි ලීෆ් ඔයිල් කියලා අපි නම තිබුණට මේකේ තියෙන්නේ කරපිංච විතරක් නෙමෙයි, මේකට අමුද්‍රව්‍ය විශාල ප්‍රමාණයක් එකතු කරලා තමයි නිෂ්පාදනය කරලා තියෙන්නේ. විශේෂයෙන්ම හිස කෙස් අධිකව ගැලවිලා යන අයට, ඒ වගේම තට්ටය පෑදිලා තියෙන අයට සහ හිස් කබලේ හිස්තොරි තියෙන අයට විශේෂයෙන්ම පාවිච්චි කරන්න පුළුවන් ගොඩාක් හොඳ ඉතාමත් වැදගත් අමුද්‍රව්‍ය දාලා තමයි මේ තෙල් එක අපි නිස්තාරණය කරලා තියෙන්නේ. Green Living Curry Leaf Oil එක ගැන කතා කරොත් මේ තෙල් එක ඔයාගේ හිස කෙස් ගැලවීමේ ගැටලුවක් තියෙනවා නම්, ඒ වගේම තට්ටය පෑදිච්ච අය ඉන්නවනේ. ඉතින් එහෙම අයට, ඒ වගේම මේ හෙයාර් ලයින් එකේ කෙස් අඩුයි, ඒ වගේම බෝල්ඩ් පැචස් තියෙනවා. අන්න එහෙම අයට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම කොණ්ඩය අධික ලෙස ගැලවිලා යන කෙනෙක් ඉන්නවා නම් මේ තෙල් එක ගොඩක්ම සුදුසුයි. මොකද මේකට ගොඩක් අමුද්‍රව්‍ය එකතු කරලා තියෙනවා ඔයාගේ හිස කෙස් ගැලවී යාම අවම කරන්න. ඒ වගේම හිස කෙස් වර්ධනය වෙන්නේ නැති අය ඉන්නවා, කොණ්ඩේ වැවෙන්නේ නැති අය. ඉතින් එහෙම අයට පාවිච්චි කරලා බලන්න පුළුවන්. කෙස් අග පැලෙන අයට, ඒ වගේම හිස්හොරි තියෙන අයට මේ සියලුම හිස කෙස් ප්‍රශ්න වලට පිළිතුරක් විදිහට මේ කරි ලීෆ් ඔයිල් එක, ඒ කියන්නේ කරපිංච තෙල් එක පාවිච්චි කරලා බලන්න පුළුවන්. ඔයාලා දන්නවා කරපිංච තෙල් ගැන මම මීට කලින් ඔයාලට වීඩියෝස් දෙකක්ම අරගෙන ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ කරපිංච තෙල් එකක් හදාගන්න මං ඔයාලට චැනල් එකේ කියලා දීලා තියෙනවා. වීඩියෝස් දෙකකින්. පළවෙනි වීඩියෝ එක දැන් මිලියන 2කට ආසන්න ප්‍රමාණයක් නරඹලා තියෙනවා. දෙවෙනි වීඩියෝ එක ඉතාම ඈතකදී අප්ලෝඩ් කරේ. ඒකත් 250,000කට ආසන්න ප්‍රමාණයක් නරඹලා තියෙනවා. ඉතින් ඔයාලා මේක හදලා ප්‍රතිඵල අරගෙනත් තියෙනවා. ඉතින් මම මේ නිෂ්පාදනය තුළින් තවත් අමුද්‍රව්‍ය වෙනස් කරලා හොඳම ප්‍රතිඵල ගන්න පුළුවන් විදියට රහස් වට්ටෝරුවකට අනුව තමයි නිෂ්පාදනය කරලා තියෙන. අනිවාර්යයෙන්ම ප්‍රතිඵල ලැබෙනවා මේ තෙල් එකෙන්. ඔයාගේ හිස කෙස්, ඒ වගේම හිස් කබළ සම්බන්ධව ඔයාට තියෙන හැම හිස කෙස් ගැටලුවකටම මේ තෙල් එක අනිවාර්යයෙන්ම පිළිතුරක් වෙනවා. ඒ වගේම මම කලින් කිව්වා මේ තෙල් එකට කිසිම කෙමිකල් එකක් යොදාගෙන නෑ. විශේෂයෙන්ම කල් තබා ගැනීමේ ද්‍රව්‍ය කිසිවක් යොදාගෙන නෑ. ඒ වගේම වර්ණකාරක, සුවඳකාරක කිසිම දෙයක් යොදාගෙන නැහැ. ඉතින් මේකේ තියෙන මේ වර්ණය, ඒ වගේම මේ සුවඳ හැමදේම මේ අමුද්‍රව්‍ය වලින්ම තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඒක විශේෂත්වයක්. ඒ වගේම කියන්න ඕනේ මේ අමුද්‍රව්‍ය ගැන. මේ අමුද්‍රව්‍ය ඉතාම සුපිරිසිදු තත්ත්වයේ විශේෂයෙන්ම ගුණාත්මක භාවයෙන් වැඩි අමුද්‍රව්‍ය තමයි යොදාගෙන තියෙන්නේ. විශේෂයෙන්ම මේකට අපි නිස්සාරණය කරන්න යොදා ගන්න පොල් තෙල් එක ඉතාම හොඳ පොල් තෙල් එකක්. මේකට එක්ස්ට්‍රා වර්ජින් කොකනට් ඔයිල් එකක් අපි පාවිච්චි කරන්නේ. ඉතින් කිසිම බාල අමුද්‍රව්‍යයක් යොදාගෙන මේ තෙල් එක නිස්සාරණය කරන්නේ නැහැ. ඉතින් ඒ නිසා ඔයාට බය නැතුව ගන්න පුළුවන්. විශේෂයෙන්ම අවුරුදු 5ක කාලයක් මං ඔයාලත් එක්ක Siblings Creations මේ YouTube channel එක ඔස්සේ සම්බන්ධ වෙනවා. ඉතින් මේ අවුරුදු 5ක කාලයක් තුළ මං ගොඩනගාගත්ත විශ්වාසය, ඒ වගේම අවුරුදු 10ක මගේ රූපලාවණ්‍ය ජීවිතය අත්දැකීම්, විශේෂයෙන්ම ආයුර්වේද රූපලාවණ්‍ය ගැන මගේ තියෙන මේ දැනුම ඔක්කොම කැටි කරගෙන තමයි මම මේ නිෂ්පාදනය හදලා තියෙන්නේ. ඉතින් ඒ නිසා ඔයාට විශ්වාසයෙන් මේක මිලදී ගන්න පුළුවන් කිසිම ගැටලුවක් නැහැ. ඒ වගේම තමයි ඔයාගේ හිස කෙස් ගැටලු සියල්ලටම අනිවාර්යයෙන්ම මේ නිෂ්පාදනය ගොඩාක් හොඳ නිෂ්පාදනයක් වෙනවා. ඉතින් ඒක අනිවාර්යයෙන්ම කියන්න ඕනේ. ඒ වගේම මේ නිෂ්පාදනය මිලදී ගන්න මුල්ම පාරිභෝගිකයන්ට වටිනා ත්‍යාග ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයා මේ තිරේ දකින්නේ ත්‍යාග ස්කැල්ප් මසාජින් ටූල්ස්, ඒ වගේම කොණ්ඩ කටු, පනා, ඒ වගේම බියුටි මිරර්ස් වගේ. ත්‍යාග ඔයාට හිමි කරගන්න පුළුවන් මේ නිෂ්පාදනය මිලදී ගන්න මුල්ම පාරිභෝගිකයින්ට. ඒ වගේම මතක් කරන්න ඕන මේ ත්‍යාග තොග සීමිතයි. ඒක නිසා ඉක්මනින්ම ඔයාගේ තෙල් එක පර්චේස් කරන්න. ඉතින් මේ Green Living කියන බ්‍රෑන්ඩ් එක ඔස්සේ මම තෙල් විතරක් නෙවෙයි ස්වභාවික අමුද්‍රව්‍ය එකතු කරලා නිෂ්පාදනය කරපු සබන් වර්ගත් ඔයාට මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයා මේ දැන් දකින්නේ රෝස වතුර සහ රෝස මල් පෙති භාවිතා කරලා නිෂ්පාදනය කරපු රෝස් පෙටල් මොයිස්චරයිසිං සෝප් එක. ඒ වගේම ඔයා මේ දකින්නේ ලෙමන් වලින් නිෂ්පාදනය කරපු ලෙමන් ක්ලෙන්සින් සෝප් එක. ඉතින් මේවත් ඔයාට Green Living මේ තිරේ දිස්වෙන Facebook, TikTok සහ Instagram පිටුවලට ගියොත් ඔයාට මිලදී ගන්න පුළුවන්. ඉතින් මං ආදරෙන් ආරාධනා කරනවා YouTube ඔස්සේ මාත් එක්ක එකතු වෙලා ඉන්න ආදරණීය ඔයාලට මේ තිරේ දිස්වෙන Facebook, ඒ වගේම Instagram, TikTok pages වලිනුත් මාව ෆලෝ කරලා තියාගන්න. ඉතින් මේ නිෂ්පාදනය ගැන වැඩි විස්තර දැනගන්න පුළුවන් ඒ තුලින්. ඉතින් ඉදිරියටත් මං මේ වගේ පුංචි පුංචි වීඩියෝස් අරගෙන එන්නම් මං අලුතෙන් නිෂ්පාදන හඳුන්වලා දෙනකොට. ඉතින් ගොඩක් ස්තුතියි මේ වීඩියෝ එක බැලුවට. තවත් යාළුවෙක්ට මේ නිෂ්පාදන ගැන දැනගන්න අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඒ වගේම පහළ තියෙන subscribe button එක පේනවා. ඔයා තාමත් channel එක subscribe කරලා නැතිනම් ඉතින් අනිවාර්යයෙන්ම subscribe කරලා channel එකත් එක්ක එකතු වෙන්න. ඉතින් එහෙනම් තවත් ලස්සන වීඩියෝ එකකින් ඔයාලා හමු වෙන බලාපොරොත්තුවෙන් සමුගන්නයි සූදානම් වෙන්නේ. ඔයාලා හැමෝටම සුබ දවසක් වේවා..